කුරුණෑගල දිස්ත්‍රික්කයෙන් 28 වැනියා. ජීව විද්‍යාවෙන් ඒ සාමර්ථ්‍ය 4ක් අරගෙන මගේ පුංචි රුව රැජින හිසට මා පෙළඳූ කිරුළත් කරට දොස්තර නලාවත් දාගෙන ආයෙ හම්බෙමු පුතේ. බලන්නකෝ ඉතින් වයසට ගිහාම මිස්ටර් බෙහෙත් ගන්න දැන් ගොඩක් දොස්තරලා ඉන්නවා. ජීව විද්‍යා අංශයෙන් ඒ ලෙවල් කරන ගමන් අපේ පාඨමාලාවත් එක්ක සම්බන්ධ වුණු අය ඒ තරමටම මාව විශ්වාස කරා. මේ තරම් කලින් විභාගයක් අස්සෙත් ඇය මාව තෝරගත්තා. ඒ හතරක් කියන්නේ වචන නෑ, එකෙන්ම ගැම්මක් තමයි. බඳවා ගැනීමේ දවසේ මම කිව්වා ඔයා බය වෙන්න එපා. අනිවාර්යෙන් ඔයා ඩොක්ටර් කෙනෙක් වෙනවා කියලා. ඉතින් ඒ වචනකින් හරි අයව මොටිවේට් කරලා මේ ප්‍රතිඵලයට දායක වෙන්න ලැබුණා කියන සතුට හිතේ තියෙනවා. මොකද මම ආසම මට නොලැබුණු දේ එයාලට ලැබෙනවා දකින්න. ඉතින් ඒ කාලේ මේ වගේම දවසක මේ වගේම රැයක් මගෙන් ගිලිහී ගිය වෛද්‍ය සිහිනය අද මම ඊටත් වඩා ලස්සනට එයාලගෙන් දකිනවා. ජය වේවා පුතේ, සුබ පැතුම්. මාව විශ්වාස කරලා කාටවත් ජීවිතේ නම් වරදින්න දෙන්නේ නැහැ. එච්චරයි. මේ ජීවිත වෙනස් කරන තැන නිසා.